දෙයක් වුණොත් ඒකට මොකද්ද කරන්න ඕනේ කියලා මම හොඳට දන්නවා ඇරි. ඔබ හිතුවද මම මේක මේ පුරුදු වෙන්න කරනවා කියලා? මගේ තාත්තා අවුරුදු ගාණක් තිස්සේ කලේ මේ ප්‍රෙස් එක. මීට කලින් ප්‍රශ්න ඇවිල්ලා නැද්ද? අපි මේ ප්‍රශ්න විසඳගත්තේ නැද්ද? देशपालनेतरायतरायलवाद मिनसु बी पाल बैन मम्मी देवा सर्ट की सर्गे मुद अरे बलनवा मुद्दों उदाहरण सुशील धनवर्धन अमित्म मुनाव मिनी अमति कलबल प्रश्न एनवा अब यह वैडिकल पावर दिन में एक निशान तांग से बाय न तो इन्नो सर और कतामों को आगे न बेरुना जा सर केवल देखे केवल देखा मुझे सर्च करा बाडू ने सर लिखा आगे न काम बिना वैडिकल आता कहने बेर भी सल्ली बैंक चक्लोत्तमा तो हम लोटे का पीटी हंगा हिटीतना किसी अवलकोलीयटना इक नोट तेरे सीर मैन टोनी वो वेड़े मन अतने सिट्युशन की मैंने अलियट बहिगे कोमरी होया करना सर रोटिंग पेन में विंडो बैन है साली होया करने का नहीं तेरे ठीक है खाल दागा नहीं हूँ मुझे ऐसे मटमे की वाल दोराल की नहीं दिया करने बैन है कोल लिखा सर ऐसे जान में ये नोट तो कहाँ गया ना टेक्निकल ड्रम एक करने दाईस कमात में बार विद्या की दुआ से इतने करेगा ना भाई उन्हा मुख्त ईलांग बार वैडे थी ब्रीफ केस से कर ट्रैक करेगा ना अभी सिग्नल लेक एडेप्ट करने वाले में बार वैडे में विद्या के ऐसे गले तो नहीं ना सर ऐसे में प्रश्न
रिहर्सल आरोटा गंड देखना अभी मैं कपे गई वागे खुद मैरियस करती है अभी पिक यहाँ लगे अरे सियाल में तो याद आते अभी तो आदान है फास्ट अभी अरपे शिफ्ट कर रहा है अरे अब ट्रेक मे पे पड़ा स्पेड के लिए कूल अरे आरो बालमुख अभी ऑफिस अभी मोन प्रश्न अभी पेटल हिटपूलावे इच्छर होने सारी आरोप मुखद अभी हितामताम करपूदया मिस्टर आशान वागे हों की हुआ नहीं एक दरागंड मारू इंडी इक फलिया की दीरता मई थिंग कले सर मंगिता ने मेव तभी वह टूर्नामेंट कटे आई नहीं पर दिन आरो मट हेम मे हिलुआ पीन बे मे की हेमो मेक दिया बलाग नहीं अभी गिये बता गया मे पारा खप्पे के बिन कर आई गई थी अमित के निकी दू एक नहीं खाओ दान ने खा गया रिकन ट्रैक क्या कर दिनों देखिए वो तो बहुत के बला गए हिटी वाह ट्रेनिंग करने कोट तेला वाल वाला दी मानसिक वट्टन पुदुम उत्साह एक दरा मांगे में बैठे नहीं सर साधारण हेतु साधारण हेतु दिन तीन हम पनीमेंट टूर्नमेंट कम बला दिब्बा पुराण एवनाट मना कि सर अभी टे चांस दिन आरो मट हेम डिशन गंडवे क्लब डिटक्ट बोर्ड मंगेट सर अतर में अमित थाम सर कथा करना प्रश्न अद्मीन एग्जाम एक्वाना मिले हाट बल पैम के पास कर लगे टूर्नमेंट आड़नी कोहम तभी के हसी मगेन मन डिरेक्ट बोर्ड कंप्लेन कर रहा मैं आरोग्य पत्ती इनके लोग दिया अटपाया कैडिलियन हप्पल दाय अभी ये तरह तरह ही नहीं ये वाको ये ऐसे लंदा ले आमितन इन्द दे आप खुनाट पासे वैडा क नहीं एक्सीडेंट का किया ये वटा वो नहीं देंगे अभी टे वैडा वार दी ना
ඔයාවේ ආදරය Love FM. ලස්සන වෙන්න hina වෙලා ඉන්න. හොඳයි ඉතින් ඔන්න විවේක අද අපි අපේ ප්‍රෝග්‍රෑම් එක චූටි වෙනසක් කරන්න හිතුවා. හැමදාම අපි එක එක ටොපික්ස් ගැන කතා කරනවානේ. ඉතින් අපි අද හිතුවා මේ මාතෘකාවන් වලින් ටිකක් වෙනස්ලා වෙනස් විදිහ මාතෘකාව ගැන කතා කරන්න. ඒ විතරක් නෙවෙයි අපේ මැදිරියට අපි ඉතාමත් විශේෂ කෙනෙක්ට ආරාධනා කරලා තියෙනවා. ඒ වගේම තමයි සංජු මේක මාතෘකාවෙන් පිට වුණාට මේ දේ ආදරයට නම් අදාළයි. ගොඩක් වෙලාවට අපි ආදරය කරනවා. ආදරය කරන අතරතුර අපිට හිත රිදීම් ඇති වෙනවා. කලකිරීම් ඇති වෙනවා. සමහර වෙලාවට අපිට ඒ වෙලාවට හිතෙනවා මේ ජීවිතේ ඇති කියලා මේ ජීවිතේමට හති මෙතනින් අතර වෙන්න ඕනි කියලා හිතෙනවා. ඉතින් එහෙම වෙලාවට ගොඩක් අයට ડિප්‍රෙෂන් කියන දේ ඇති වෙනවා. ඉතින් අපි සූදානම් අද ඒ වගේ ටොපික් එකක් ගැන කතා කරන්න. ඒ වගේම තමයි සංජු මේ කතා බහට උදව් වෙන්න අපි ඕගොල්ලෝ ආදරය කරන තරුවක් අපේ මැදිරියට අරන් ඇවිත් තියෙනවා. ලංකාවේ ගීත රසකට තම හඬින් දායකත්වය ලබා දුන්. ඒ වගේම තමයි සමහර සින්දු තියෙනවා සින්දු කියන සැනින් එයාගේ රූපෙ මතක් වෙන. සමහරට එයාගේ රූපෙ දැක්ක ගමන් සමහර සින්දු ටික මතක් වෙන අයත් ඉන්නවා. ඉතින් එහෙම කෙනෙක් තමයි මේ ලංකාවේ ජනප්‍රිය ගායකයෙක් වන රොමේෂ් සුගතපාල. රොමේෂ්යි ඉතින් කොහොමද මේ දවස්වල? හොඳින් ඉන්නවා. ගොඩක් සතුටින් ඉන්නවා මියුසික් එක්ක. බෑන්ඩ් එකත් එක්ක වැඩ ටිකක් තියෙනවා. ඒ ටිකත් කරගෙන යනවා. ඉතින් ඉදිරි මාසේ අලුත් සින්දුවත් රිලීස් කරන්න තමයි ඉන්නේ. ශාහින අපි අපේ channel එකේ මේ සින්දුවට මුලින්ම අවස්ථාව ලබා දෙමු නේද? අනිවාර්යයෙන්. මොකද මියුසික් කිව්වහම අපිට මොකද ලයිව් සින්දුවක් අහන එක තමයි ගොඩක් වටින්නේ. අනිවාර්යයෙන්ම. හොඳයි අපි හන සින්දුවකට යන්න කලින් අපි රොමේෂ් ශාගේ ලස්සනම ලස්සන සින්දුවක් අහලෙමු නේද? මේ සබදියාවේ ආදරේ Love FM. මගේ මේ දවස්වල ගොඩක් ඇහෙන ගීතයක් මම එක කියන්නම්. ना दुनेन लिस मगहरला यन्ने दिव नतर वेला मोत कट तेन वद में आगन्न माँ उमतु कल उपट किरू आदरय अंडे नगला लोकयत मम आसाई पवसन्न शीतल पवन लंगीला मेघत वटलात्मा किनी गन्ना रस सीमा पेन पिरी तेंदो आला अरुनट पेरने गिना मीदुं सलुवनेला सिपगन्नं सेमदा शा अपि हारी मादरे करन सिंगोता में हुए ඉතින් රොමේෂ් දැන් අපි දැන් මේ සින්දුත් එක්ක අපිට කියන්නකො ආගේ දැන් අලුතෙන් මොනවාද අපිට ඒ කියන්නේ ෆෑන්ස්ලාට බලා ගන්න පුළුවන් මොකද අපිත් ආසයි අපිත් ඔබ අපිත් වගේ ෆෑන් කෙනෙක් අපිට කියන්නකො ආගේ අලුතෙන් මොනවාද අපිට වගේ බලාපොරොත්තු වෙන්න පුළුවන් දේවල් කියලා මම හැමතිස්සෙම වෙනස් ගීත කරපු කෙනෙක් විරහ සින්දුත් මම ගොඩක් කරපු කෙනෙක් ඒ වගේම ආදරණීය සින්දුත් කරපු කෙනෙක් හැබැයි හැම එකක්ම ජනප්‍රියත්වයෙන් ආවනේ බැලන්ස් එකේ ආවා ඊට පස්සේ මම එක එක ශබ්දත් හොයන කෙනෙක් ඒ කියන්නේ දැන් මගේ කාලෙකදී ආව මන්දාකිණි කියන ගීතය ඒක අර මියුසික් වල ගත්තෝ ඩබ් ස්ටෙප් මියුසික් එක ආපු සින්දුවක්. ඉතින් ඊළඟ සින්දුව මම බැලුව පොඩ්ඩක් රෙගේ ටෝන් මෙට් එකක්. මේ බීට් එකට සින්දුවක් කරන දැන් කල් ඉවරයි. ඒක දැන් රැප් එකකුත් තියෙන සින්දුවක්. මම මොකද ගොඩක් මං ගොඩක් අපේ ශේෂ්ත්‍රයේ කට්ටියත් එක්ක හිටියට රැප් සින්දුවක් මගේ සින්දුවකට එකතු කළා මම කරේම නැහැ. මේකේ එහෙම එකක් කියන පොඩි වෙනසක්. ඉතින් සින්දු අහන්න විතරක් නෙවෙයි සංගීතය ගැන ඉගෙන ගන්නත් හොඳම කෙනෙක් තමයි මේ රොමේෂ් කියලා කියන්නේ. මං හිතන්නේ කරනවා නේද වර්ක්ෂොප් වගේ දේවල් කරනවා නේද? ආරාධනා කරාම යනවා. මට උගන්වන්න වෙලාවක් නෑ මොකද තියෙන බෑන්ඩ් එකේ වැඩ කටයුතු එක්ක. නමුත් ඉදිරියේදී මං හිතන් ඉන්නේ ඉන්ස්ටිටියුට් එකක් පටන් ගන්න. ඉගෙන ගත්ත දේ නැත්තම් මේ කාමත කියලායි කියලා පොඩි බයක් තියෙනවා. නමුත් හැමතිස්සෙම මම හිතන්නේ සංගීතය අපි සංගීතේ තමයි මුල් තැන දෙන්න ඕනේ. මොකද විෂුවල් සූත් ඕනේ. නමුත් අපි ටුට්ටක් හිතන්න ඕනේ මේ සංගීතය කොහොමද කියන්නේ. මොකද දැන් අපි ඇත්තටම අපේ සින්දු ඇහුවේ මේ වගේ FM වලින්. එතකොට ඒ FM හරහා තමයි අපේ සින්දු වලට ගොඩක් කට්ටිය ආදරය කරන්නේ. ඊට පස්සේ තමයි TV මාධ්‍යෙන් ගිහිල්ලා ඊට පස්සේ තමයි දැන් වෙනකොට YouTube වලටත් ගිහිල්ලා තියෙන. ඉතින් හැමතිස්සෙම මම try කරන්නේ म्यूजिक के किंग कोहमारे यार वाइस साले की वजह रहती है डिप्रेशन ने का ये कट होने में थेरेपी का तमाम म्यूजिक तो ये कट कोहम ट्रीट कराने अभी की ने का तमाम मामा हमारे इसमें वन ओ यार सुने सिंधु किया ने करना गाने और सिंधु किया फुलों माता ते सिंधु के ने बड़ा हरी आशा का सिंधु किया ने सह इगना गाने इगना करना अनिवार्य मांगी था ने ये दे
මයි යන්නද? උඩ ඉන්නවා බනිස් ගෙඩියක් කලක්. උඩ. බොරුවට හැම දෙයකටම පැටලෙන්නේ නැතුව පොඩක් පාඩුවේ ඉන්නවද? අරෝමේ, ඔයාගේ ලොකු සීන් අපිට පෙන්වන්න ඉන්න එක. හරිද? අරෝ මන් ළඟට එන ගොඩක් අය තියෙන ප්‍රශ්න තමයි එක්කෙනෙක් අනිත් කෙනාට ආදරේ නැතිකම. එක්ක සැක කරන එක. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.